හිතා ගන්න පුළුවන් අද මොනවද හදන්න යන්නේ කියලා. හැමදාම ඉතින් හොට් කිචන් එකක හැදෙන කෑමනේ හැදුවේ අපි. අද වෙනසකටත් එක්ක ඩෙසර්ට් එකක් හදමු. කවුරුත් දන්න හොඳ ෆලූඩා එකක්. රෙස්ටොරන්ට් ස්ටයිල් එකට. රෙස්ටොරන්ට් ස්ටයිල් එකට සර්ව් කරන්නත් අපි හදමු. ඒකට මම කියන්නම් කොහොම ඇයි එහෙම කිව්වේ කියලා. මේ වගේ මග් එකකට අපිට සර්ව් කරන්න පුළුවන් රෙස්ටොරන්ට් ස්ටයිල් එකට. මෙන්න මේ වගේ මග් එකකට මේ ෆලූඩා එක දාලා ස්ට්‍රෝ එක මැදින් දාලා සර්ව් කරන්න පුළුවන්. අපි බලමු මේක ඒක අන්තිමට වෙන්නේ වැඩේ වෙන විදිය. මේ ඉතින් බලමු. මම දැන් ස්ට්‍රෝබෙරි ෆ්ලේවර් ජෙලි එකක් හදාගෙන දැන් මේ උණු වතුරෙන් හදා ගන්න ඕන. එක්කෙනෙක් දන්නවනේ මේ ජෙලි එකක් හදාගන්න කොහොමද කියලා. පැකට් එකේ ඉන්ස්ට්‍රක්ෂන් තියෙනවා. මේ ජෙලි එක පොඩ්ඩක් නිවෙන්න තියෙනවා. නිවෙන්න තියලා ඒක ෆ්‍රිජ් එකෙන් දාන්න ඕනේ. හරිද? ඊළඟට අවශ්‍ය දේවල් කියන්නම්. මේ වගේ ජොග්ගුවක් ඕනේ. ඊට පස්සේ බැසිල් සීඩ් කසකසායට කියන්නේ. මම දැන් මේ ඒක දාලා තියෙන්නේ වතුරට. ටික වෙලාවක් යනවා මේක පිපෙන්න. බැසිල් සීඩ්ස් ඕනේ. ඊට අමතරව ෆ්‍රෙෂ් මිල්ක්, රෝස් වෝටර්, රෝස් සිරප්. මේකට රෝස් සිරප් එක ඕනේ. ඊට අමතරව මෙහි තියෙනවා පොඩි නූඩල්ස් జాතියක්. මේ රයිස් වලින් හදලා තියෙන්නේ. මෙන්න මේ වගේ ලංකාවේ හොයාගන්න පුළුවන්. මේක ටක් ගාලා විනාඩියක් විතර වතුරට දැම්ම ගමන් මේ ටක් ගාලා මේ හැදෙනවා ඒක. මේ උණු වතුරෙන් හදන්න ඕනේ මේක. දැන් මම මේ පැකට් එක ගෙනාවට මේ මම මේක අද යූස් කරන්නේ නැහැ. මොකද මම ඒකට ගෙනාවා මේ ෆලූඩා මික්සර් එක. මික්සර් එකේ තියෙනවා මේ සීඩ්ස් ඔක්කොම. ඔයාලට පේනවා ඉතින්. ෆලූඩා මික්ස් එකේ සීඩ්ස් ඔක්කොම තියෙනවා. මේ නූඩල්ස් එක තියෙනවා. ඒ හින්දා මම ඒක මේ පැකට් එක යූස් කරන්නේ නැහැ අද. ඕගොල්ලන්ට මේ වගේ මික්සර් එකක් හොයාගන්න බැරි නම් මේ වගේ මේවා පොඩියට කපලා අර මේක ග්‍රානිෂ් කරනකොට මේකට දාන්න පුළුවන්. බැසිල් සීඩ් එක මේක කවලම් කරන්න ඕනේ. ඕගොල්ලන්ට හදනකොට පෙනේ. හරි? ඒක එකක්. තව මික්ස් ෆෘට්ස් මේවා නම් ගන්න පුළුවන්. මේ බේකරි අයිටම්ස් වල ගියාම සෙක්ෂන් එකේ තියෙනවා ගියාම මේ මික්ස් ෆෘට්ස්. එතකොට මේ රෝස්බෙරි මේ ගානිෂ් කරන්න. මේ ෆෘට්ස් නට්ස් වගේක් ගෙනාවා මම උඩින් ඒකත් ගානිෂ් කරන්න. ඒ වගේම චොක්ලට් ෆින්ගර් එකක් ගෙනාවා ඒකත් ගානිෂ් කරන්න. මෙතන වැනිලා චොක්ලට් අයිස්ක්‍රීම් එක තියෙනවා. පිස්තාෂියෝ අයිස්ක්‍රීම් එක තියෙනවා. අපිට කැමති විදිහට අයිස්ක්‍රීම් යූස් කරන්න පුළුවන්. හරි අපි එහෙනම් බලමු වැඩේ වෙන්නේ කොහොමද කියලා. මේක මුලින්ම අපි ෆ්‍රිජ් එකෙන් දාන්න ඕනේ. මේ මොකද මේ ඒක කූල් කරගෙන ඉන්න ඕනේ ඔක්කොටම කලින්. අපි ඒක ෆ්‍රිජ් එකෙන් දාමු. හරි. ෆ්‍රිජ් එකෙන් දැම්මා. හරි. දැන් අපි බලමු රෝස් සිරප් එක අරගෙන මේ ෆ්‍රෙෂ් මිල්ක් එක මික්ස් කරලා කොහොමද ඒක හදාගන්නේ කියලා. හරි? හරි. එහෙනම් වැඩේ වෙන්න යන්නේ. අපි මුලින්ම මේ ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරගමු. මේකත් කූල් කරලා ගන්න ඕන නම් තමයි අනිවාර්යයෙන්ම හොඳ. නැත්තම් මම දැන් කරන්න යන්නේ මේක හදලා ඉවර වෙලා මේක වෙනම කූල් කරන්න යන්නේ. අද ගෙස් කෙනෙක් කෙනා අපේ ගෙදරට මේ ඒ හින්දා තමයි මේ තව වැඩිපුර හදන්න යන්නේ. හරි. දැන් අපි මේකට සීනි ටිකක් ඇඩ් කරගන්නවා.
ගන්න තියෙනවා. හරි. දැන් මේකට අපි මේ රෝස් සිරප් එක දා ගන්නවා. ඒක පොඩ කවලම් කරගන්න මේ කලර් එක එනකම්. පොඩ්ඩක් ඕන රහ බලන්න පුළුවන්. හරි. මම රෝස් සිරප් ටිකයි දාගත්තේ. මොකද මම අර ඔයාලට කිව්වා නේද මේ අර පොඩි නූඩල්ස් පැකට් එක වෙනුවට ආදේශකයක් විදිහට මේකේ තියෙනවා කියලා අයිටම් එක. ඕනම දැන් බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ තියෙන්නේ. මේ අර නූඩල්ස් එකම තමයි මේකම තමයි මේක ඇතුලේ පැකට් එකේම තියෙනවා. ඉතින් ඒක ලේසි කට්ටියට. මම දැන් ඒක ඒ පැකට් එකෙන් මික්ස් කරගන්නවා. හරි. ඊමට තියෙන රහ ආයි මොනවද දාන්න දෙයක් නැහැ මේකට මේ ෆලූඩා ජූස් එකට. හරි. දැන් ෆලූඩා එක හැදිලා අවසానයි. ඔය තින්නේ. අපි ඊළඟට තියෙන්නේ මේකත් කූල් කරගෙන ඉවර වෙලා ජෙලි එකත් හයි වුණාට පස්සේ ඉතුරු වැඩසටහන බලමු. එතකන් මම මේක ෆ්‍රිජ් එකට දානවා කූල් වෙන්න. දෙකම කූල් වුණාම ජෙලි එකයි මේකයි දෙකම කූල් වුණාට පස්සේ අපි වැඩේ පටන් ගමු. ගාර්නිෂ් කරන වැඩේ මම පෙන්නන්නම් ඒක.